ආයිබෝවන් සුබ දවසක්. අද අපි ගෙනාවා ඔබට ගෙදර දොරට ඔබගේ පික්නික් එකකට එලි මහනේ වැඩසටහනකට බොහෝ දේවල්ට අත්‍යවශ්‍ය වන උපකරණයක්. අපි බලමු මේකේ බොක්ස් එක ඕපන් කරලා මොකද්ද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ ඒ උපකරණය. ඉතින් මේක ඔබට පුළුවන් ඔබගේ එලි මහනේ නිවසේ විදුලිය විසන්ධි වුණත් මේක එමර්ජන්සි ලෑම්ප් එකක් විදිහට පාවිච්චි කරත හැකි. මේක ඔබට පේනවා ඇති මේක උඩට අදිද්දි තමයි මේක ඔන් වෙන්නේ. ඉතින් ලොකු ආලෝකයක් තිබෙනවා. ඒ වගේම ඔබට පුළුවන් මේකේ විශේෂම කාරණාව තමයි ඔබගේ ජංගම දුරකථනය මේකෙන් charge කරගන්න පුළුවන්. ඉතින් ඔබට එලි මහනේ යම් දෙයකට ගියහම බොහෝ අවශ්‍ය වෙන උපකරණයක්. මේක ජංගම දුරකථනය charge කරගන්න පුළුවන් ඔබට. ඒ වගේම තමයි මේක ඉදිරිපස විශාල එළියක් තිබෙනවා. මේ ටෝච් එක. ඉතින් ඉදිරිපස ලාම්පුව සහ මේ මැද ලාම්පුව. ඉතින් ලාම්පු දෙකක් තිබෙනවා මේකේ. ඒ වගේම තමයි මේක ඔබට එලි මහනේදී හිරු එළියෙන් charge කර ගැනීම සඳහා කුඩා සෝලර් පැනල් එකක් තිබෙනවා. ඉතින් මේක හිරු එළියෙන් ඔබට charge කරගන්න පුළුවන්. නැත්නම් ඔබට හම්බ වෙනවා මේ සමග ඔබගේ නිවසේ ප්‍රධාන විදුලියට සම්බන්ධ කරලා මේක charge කරගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ ස්ථානේ. මේක ඔබට එහෙම charge කරගන්න පුළුවන්. ඒ වගේම මේ data cable එකක් හරහා ඔබට පුළුවන් ඔබගේ ජංගම දුරකථනය charge කරගන්න. ඉතින් විශේෂයෙන් කියන්න ඕනේ සුළු මුදලකට ඉතා වටිනා උපකරණයක්. ඔබේ නිවසේ මේක එල්ලන්න පුළුවන් විදිහට සකසලා තිබෙනවා. ඒ වගේම ඉදිරිපස ටෝච් එක. ඉතින් මම හිතන්නේ ඔබට නිවසේ තියා ගැනීමට නිවසේ ලබා ගැනීම සඳහා ඉතා හොඳ උපකරණයක් වෙයි කියලා අපි විශ්වාස කරනවා. බොහොම ස්තුතියි. ඔබටත් මෙය මිලදී ගැනීමට අවශ්‍ය නම් තිරය දිස්වන අංකයට අමතන්න. වැඩ විස්තර සඳහා පහත ඇති ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එක වෙත පිවිසන්න. තවත් මෙවැනිම වටිනා වීඩියෝ නැරඹීමට අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් බටන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා.